පාල ලිපියල තියෙනවා. ඒක ධර්මපාල චරිතයට දේවචන් වහන්සේ ලියපෙකට ඇතුල් කරලා නැහැ. නම චූලවංශ මහත්තය ලියපෙකේ ඉතිහාසයත් එක්ක කියන එක ඒක ඇතුල් කරලා තියෙනවා. ඒක 2004 වෙකියද කියලා තියෙනවා. 2007. ඒකනම් ධර්මපාල කුමාරම කියලා තියෙනවා. එයාම කියලා තියෙනවා. එයාම කියලා බ්‍රෝහිය කියන එකට ස්තුති කරලා තියෙනවා. මෙයා ලංකාවේ උපදී ඉස්සර ලංකාවේ අපිත් එක්ක ඉපදිච්ච කෙනෙක් කියලා අනගාරි ධර්මපාල තුමාල් කියලා තියෙනවා. කොහෙද අපේ තියෙන්නේ අනගාරි ධර්මපාල ජාතිය නැහනේ. ඩේවිඩ් කර්නවාල් ඒක ධර්මපාල කුමාරගේ අවසාන කාලේ කියලා. ඔව් අවසාන කාලේ මහණුණාට පස්සේ. මහණුණාට පස්සේ මේ දැන් මම මැරෙන්නයි ඉන්නේ කියන කකේ රත්මලානේ හාඳුනට ලියලා තියෙනවා. රත්මලානේ පරම ධර්ම තේසියේ හාඳුනට ලියලා තියෙනවා. හාඳුනු උත්තරයවල. ඒ ටික තේරුම් රත්මලානේ ධර්මාරාම බලන්නේ හරි හොඳයි. ඒක තියෙන්නේ ඓතිහාසික තොරතුරු සමග අනගාරික ධර්මපාල චරිතය කියලා. යන්නේ මට මතක හැටියට බෑ මට මතක කවුද රත්මලානේ ධර්මාරාම හඳුනගෙන ලිපි. ඔව් රත්මලානේ ඒක කියන්නේ මරිවන් එකයි නේ. මමත් ඒක දැනගෙන නැති නිසා මරිවන් එකත් එක නංගලා තියෙන වීදියා. ඔව් ඒ උනාද කියන මොනවද නේවු ලිපි වල රත්මලානේ ධර්මාරාම හඳුනගෙන මොකද අනගාරික ධර්මපාල කියන්නේ එයාට මුලදී එයා කොටු වෙලා හිටියේ බ්ලැස් පිටයි ඕල් කට්ටයි. ඒගොල්ලන්ගේ යුතුයකම් රහ වෙන වෙන දේවල් අන්නිටාන්ට තේරුණ අවසානේ බුදුහාමලන්ට කවන්න කියලා. කියන්නේ බුද්ධගයාව කියන වචනයක් නැහැ ඉන්දියාවේ. බුද්ධගයාව කියන එක දැම්මේ අනගාරික ධර්මපාල තුමා. බුද්ධගයා නෙරියන්නේ. බුද්ධගයාත් ඒ ගයා ඒකේ අල්ලපෙන්න බුද්ධගයා. ඒක බුද්ධගයාව කියන ගන්න නෙවෙයිනේ. බුද්ධගයා කියන්නේ BODH තියෙන්නේ. ඊට පස්සේ ගයා. ඕකේ බුද්ධ කියන වචනයක් ඇත්තෙම නැහැ. දැනුත් මහාභාරතයේ ප්‍රධාන සංග්‍රහක මේ ගමේ දොඩංගොඩ රේවතනේ වංගුවේ පන්සලේ හාමුදුරුවෝ ඒගොල්ලන් කියන්නේ දැන් කරන්නේ ඒගොල්ලෝ ආධිපත්‍ය රැක ගන්න ජේතවනාරාමෙත් එහෙමනේ. ඔව් දැන් ඒ මාතර හාඳුනමක් නෙන්නේ. ඒ හාඳුනම කරන්නේ ගෑනුයන්ගේ ඔළුවේ තියනවා ගිහිල්ලා සරුවඥලාතු කියලා කරඬුව තියලා ඒ ගෑනුයය කරන්නේ කරාබුවක් කඩලා දානවා මාළෙත් කඩලා දානවා සේරම අරකට. ඉතින් ඒ ටිකට එයා ඒක කරනවා. ඔව්. ඒ මම ඒ හාඳුනනවා. ගෑන් ළමයි මම එක ගමනක් නේ හරි කරාබු නෙමෙයි සංඥා භාවයක් කඩාගෙන ඉන්නේ. තේරම ඒගොල්ලේ කන්ට සූත්‍රය තමයි වෙන්නේ. අයි මොංගේ ගෙඩිය පිළි නැතිවෙන්නේ ආදාය කිසිම තැනක නැහැ. දිල්ලේට මහබෝධි සමාගම කිසිම තැනක නැහැ. බුද්ධාගම දෙන ඉන්දියාවේ කිසිම තැනක ඉන්දියාවේ හාමුදුර නමකුත් නැහැ. ඉන්දියාවේ හාමුදුර නැහැ එකක් ඉන්නේ ළඟම ඉන්නේ නැහැ. මේ අපේ ගමේ ඉන්න ගමේ මේ ලංකාවෙන් ගියයි ලංකාවෙන් ගොඩ ගමේ නම කියන කලුතර කටුකුරුන්ද ළඟොඩ. ඔව් මේ මොහොත කරෙන් ගියා හඳුර ඉන්නේ වෙන කවුරුත් නැහැ. එතකොට එයාගේ හතරේ බලන්න. ඉන්දියාවේ ඕගොල්ලෝ ලියපු ලිපි එක බලන්න ඉන්දියාවේ කිසිම හඳුනමක් ඉන්නවද කියලා. හරි. මාත්මේ ඔබතුමා දැනුවත් වීමට කියන්නේ දැන් තේ ඉන්නේ අනගාරික ධර්මපාල අරගෙන ගිය හාඳුනගේ හතරෙනි ගෝලයා තමයි දොඩංගොඩ රේවත. ඒගොල්ලන් ටිකක් හිතලා ආව ඉන්න බැහැ. ඉන්න බැරුව ආවා. එක මේ කෙනෙක් නිකන් මතයක් කිව්වා. ඔව්. දැන් බුද්ධාගම හෝ අපි දුමු ඔය වගේ ආගමික නායකයෝ කියලා. ඔව්. ඒ නායකයෝ ඉපදුන භූමියේ පවතින්නේ. ඒ ඒගොල්ලන්ගේ ධර්මයේ පවතින්නේ නැහැ. වෙන භූමියකම ධර්මයේ පවතින්නේ. ඔව්. මේ මම විශ්වාස මේ විශ්වාස කරනවා නෙමෙයි. මේ නිකන් ඒගොල්ලෝ ඉදිරිපත් කරපු එක තර්කයක් නෙමෙයි නිකන්. දැන් නෑ ඒක නිකන් අදහසක්. මහාවීරගේ ආගම ඉන්දියාවේ තියෙන නේද?
අන්න එතකොට නිගන්ත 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 නාග පුත්‍ර මහාවීර හින්දු කියලා ඒකත් අදහන එකමයි. එතකොට අර පුරසිල බුද්ධ ඒක තමයි ඕනේ. ඔව්. ඒක තමයි අන්නේ. ඒක හරි. ඒ ඔය කියන එකට මේවා කරලා තියෙන මොකද කියන්න? මහාවීරේ කාලේ බුදුහාමුදුරුවෝ හිටුවා කියලා. ඔව්. ඉතින් ඒ ඉන්දියාවට සම්බන්ධ කරන්නේ දැන් මහාවීරේ කාලේ හිටියානම් දැන් ඉතිහාසයේ දෙනවා මහාවීරේ ඉපදුනේ 599 ක්‍රිස්තු පූර්ව 543 දී අවුරුදු 72කට පස්සේ මා. නමුත් බුදුහාමුදුරුවෝ ඉපදිච්ච කතාවක් නැහැ. ඒකට අවුරුදු නැහැ. ඒක සැකසයිද කියලා දාන්න. ආ ඊළඟට ඔව් දාන්න. දාන්නේ අරහන් ඇතුලේ මේක සැකසයි. ඊළඟට දැන් ඉතින් බුදුහාමුදුරුවෝ ඉපදුනේ නැහැ නේද? ඒක හේතුව. දැන් පයිතගරස් ගැන කතා කරනකොට පයිතගරස් ගැන කතා කරනකොට දැන් හුඟක් අය කියනවා පයිතගරස් ගැන පුණාඳුරු කියලා. එන්න වාදින බයිසකල් කෙනෙක්. එතකොට ඊළඟට ඊළඟට ජේසුස් වහන්සේ කියන්නේ කතෝලික කෙනෙක් නෙමෙයිනේ. ඔව්. බුදු පුත්‍රයෝ. ඔව්. එයායි එයායි. එයායි ලා බුදුන් එක්කලා මහාන වෙලා පිළිනුවම් පාව බුද්ධලේ. එහෙනම් කියලා නේද? ඒකයි බුදු මේ ලෝකේ වහන්සේලා දෙන්න ඉන්නේ. බුදුරජාණන් වහන්සේ තමයි ජේසුස් වහන්සේ. ඒ දෙන්නම මේ සම්ප්‍රදායික ක්‍රමයට පිළිනුවම් පාවුවා. මහාවීර පිරිනම් පාලා තියෙනවා. ඒක මහාවීරලා පිරිනම් පාලා කියන්නේ නෑ. නෑ තියෙනවා. ලියන්න නෑ. යගේ. නෑ මහා පිරිනම් පාලා කියලා තිබුණාද? මහා සත්‍යත් ලැබුවා කියලා තියෙනවා. හරි. ඒ වුණාද? වහන්සේ නම වායිදාලා තියෙනවා. ඒකයි. ජේසුස් වහන්සේ නා බුදුරයන් වහන්සේ. නබිනායක වහන්සේ, මහාවීර වහන්සේ නෑනේ වහන්සේලා. මහාවීරගේ තාත්තා කවුද කියලා දන්නවද? සිද්ධාර්ථ. නම සිද්ධාර්ථ. තාත්තගේ නම. ඒක වෙබ්සයිට් එකේ තියෙනවා නේද ගන්න මම ලෝඩ් මහාවීර කියලා ගන්න සිද්ධාර්ථ කියන්නේ මෙහෙමයි දැන් සිද්ධාර්ථලා කියන්නේ දැන් මෙහෙමයි සුමන කිව්වම සුමන්ලා කියදෙන කියනවාද දැන් මහින්ද රාජපක්ෂ කිව්වම ඔය මිනිස්සු ඇවිදලා නෙමෙයි තවත් මහින්ද රාජපක්ෂ නේද රාජපක්ෂලා අනේ අනික ඉන්දියාවේ සුද්ධෝදම රජුරුවන්ගේ කියලා රජ කෙනෙක් නැහැ රජුරුවන් හිටියා කියලා නෙමෙයි මම කියන්නේ රජුරුවන් හිටලා තියෙන වෙන කෙනෙක් ඒකේදී හරි නෑ මෙහෙමනේ ඉවරජ කෙනෙක් නේ සුදා ඔබතුමා දන්නවද දීප වංශය කියන්නේ මොකද්ද මේ ලෝකේ දීපය මොකද්ද මේ ලෝකේ දීපය මොකද්ද ලංකාවද ඔව් ඒතර දීපේ වංශේ නිය පොතේ නම මොකද්ද දීප වංශය දීප වංශ රාජාවනේ කියවල බලන්නකෝ ඉතින් ඔක්කොම සුද්ධෝදන අමිතෝදන තෝදෝදන සුක්කෝදන ඔක්කොම රේලක වෙන රන්තික තියෙනවා අන්ති වෙන කාලාසෝකේ කම්ම තියෙනවා එතකොට එහෙමනම් නෑ ඒක ඒකද ඇත්තටම හිතන්න දෙයක් නෑ හිතුවේ අශෝක රජුර අර ධම්මලංකාර හඳුළු කියනවා වගේ මෙහෙන් ආටිෆිෂල් මේකක් හතර ස්ථාන පිටේවා අර 84000 එකටම දැන් අපේ රත්නපුර රත්ගමයක පිටවල තියෙන්නේ දඹදිව හතර ස්ථාන කියන්නේ තව ටිකක් කල් මේක මේව නැද්ද ඒක තමයි නම ඒක තියෙන පොන්ටි දඹදිව අපි හඳුනනවාද ඒක ඒක වෙනදයන් දැන් එතකොට දැන් මහත්මයා දැන් අශෝක අධිරාජ්‍ය මෙහෙල විහාර 84000 ඉන්දියාව හැදුවා කිව්වනේ නෑ දැන් තියෙන්නේ බෑ නෑ හැදුවා නම් මට එයින් එයින් නෑ නෑ අපි දැන් කවුරු හරි කියමුකෝ තියනවා කියලා 84000 හැදුවා කියමුකෝ ඒ පැරණි දැන් නේද කමන්නේ මට ඒ 84000 පහක නම් කියන්න 84000 කියේ 50ක්වත් නෑ 50000 පහ ඔය යන අතරේ වඳින්න කිසිම විහාරයක් පහක් නෑ පහ මම හතර ගමනක් ගිහිල්ලා මම BTS එකේ ටිකට් එක දෙන්න හිටුවා කිය හතර විහාරවල හතරක් නැහැ කියලා ගිහිල්ලා බලන්න වෙන මේවා. ඔය අනන අද තේරෙම යන්නේ සාරේගේ. ඌරු කොටු. සාරේගේ නැහැ මේ නැහැ ඉලෙක්ට්‍රිකල් බඩු ගේ. අයි ජනකෝ රාජනේ කියන්නේ නැහැ බුදුමා. අයි කරමුණේ රාජනේ කියන්නේ නැහැ. මේ කරමුණේදී අපේ ගමේ කරමුණේ කියලා. අපේ ගමේ ගෑනිය කියලා එවලා. මම ඕක තහනම් කරා කියලා කියන්නේ මායික විරුද්ධ නගඩ. අනික කිසිම බුද්ධ ප්‍රීතියක් ඇති වෙන කිසිම දෙයක් නැහැ. තියෙනවා නම් පොඩ්ඩක් හරි වෙන කුසිනාරාම විහාරේ ඉතරයි. අනිද ඔව් දැන් අර කිඹුල්ලත්පුර කියලා ආඳුරු නමක් ධම්මලන්ද ආඳුරු කවුද පොතක් කියලා දෙන්නේ. පුරාවිද්‍යාව කිසිම දෙයක් හම්බ වෙලා නැහැ ගල් පෙට්ටියක් හම්බ වෙලා තියෙනවා ඒක තිබිලා තියෙනවා ඇටකටු ටිකක්
ඔය ඇටකටු ටික ඉතින් ඒක මේක බුදුහාමුදුරන්ගේ ඇටකටු කියලා හිතනවා ශාක්‍ය වංශිකයන්ට දීපු වේ කියලා මාත් දැක පස්සේ එච්චරයි දෙන්නේ අය අර බා අර මාත් ඇටකටු නෑ නෑ ඒ කාලේ මා ඒ කාලේ කණින් හැමත හම්මුණාලු මුට්ටියක් ඒකේ තිබුණා සාරිපුතස කියන ආ ඒක ලස්සන එකක් තියෙනවා කණින්ද කවුද ලියලා දැන් එයා කෙඹුල්ලත් පුර කියලා මේක ඉස්සෙල්ලා ඌ ලියලා තියෙන්නේ ඊට පස්සේ එයා ඒක ඉස්සෙල්ල කරන්න එයා සෙල් ලිපියක් කෙටිවයි පිටරා ඒක දැන් ඔප්පුවලා තියෙන්නේ කෙටිවයි කරනකොට තමයි කෙනුන හම්මුණා අවුලා අවුනා අවුලා නිකන් හිටියා ඒක කෙඹුල්ලත් පුර කියන එකේ තියෙනවා එහෙමම නමක් දාලා මෙතන ඕවා ඔක්කොම දැක තමයි ඔරිස්සාවේ ලේකම් අරගන්න ලිව්වේ බුදුහාමුදුරනේ ඔරිස්සාවේ කියලා හැබැයි මේ සිරිධම්මාලංකාරහඳුර කියලා තියෙනවා කෙඹුල්ලත් පුරේ ඉඳන් කිලෝමීටර් 300ක් තියෙනවා ලුම්බිනියකට කියලා කිලෝමීටර් 27යි තියෙන්නේ. ඉතින් ඒ වගේ එක තව එකක් තියෙනවා 3000ක් තියෙනවා විශාල මානවර ඉඳන් කොහටද කියලා. ඒක සම්පූර්ණයෙන් වැරදි. ඒක තියෙන්නේ නමසේ ගානයි. ඉතින් මේවා ඒව කිසිම අමාරුවක් නැහැ නේද? distance from to කියලා ගෙවුවම එකපාරට වෙනවනේ මේ ඉන්ටර්නෙට් එකේ. ඉතින් අර එකම ප්‍රශ්නේ තියෙන්නේ දැන් තියෙන නගර ගන්න ඕනේ. ඔය විශාල මානවර ඉස්සර නැහැ. දැන් ගොක්පුර මෙතන ඔය දැන් මේ මාත පුරගෙන එකක් නැහැ. දැන් රාවණ නගර කියලා ගහුවොත් එන්නේ නැහැ නේ. රාවණ එනවා. දැන් රාවණ නගර කියලා ගහුවම නෝරදී එන්නේ නැහැ නේ. නැහැ. දැන් ගහනවනේ. නෝ රාවණ එනවා. ඔන්න රාවණ ගම කියලා ගහුවොත් එන හපතල කියලා එන්නේ නැහැ. රාවණ වීඩියෝ කරපු එකක් තියෙන ඉන්දියා හැදලා තමයි. සීත මෙයා අරගෙන ප්ලේන් එක යන්නේදී එහෙම. වෙබ්සයිට් එකක් තියෙනවා. ඒක සම්පූර්ණයෙන්ම පෙන්නනවා මේ මෙහෙ කඳු පෙන්නන්නේ නැහැ බෑ. මෙවද මේ චෝකේට පෙන්නනවා තියෙනවා අරගෙන යනවා මේ රාවණ මේ රාවණ කතන්දරේ රාම කුමාරයා එනවා අර මුවා පැනලා යනවා ඒවම තේරෙන්නේ නැහැ. දැන් ඔතන ප්‍රශ්න තියෙන දැන් කක්තිර වෙලා තියෙන වැඩි දැන් අපේ වැරමිටිය කොසම් මහා දෙමිනි ඔක්කොම අපි එක හිටියද ඒගොල්ලෝ කැවුන්ජා මීදුවා වල දෙවලා කියනවා තේතර නැයි පන්නේ තියෙන්නේ. ඇයි මුරු දෙවලා පන්නේ පිළිගත යුවන් වැඩි දෙමළ කියලා කියනවා මම කියනවාද ඔව් දෙමළ නෙමෙයි හැබැයි ඔව් ඔබ තාම මොකද නැහැ කියන්නේ සොලි කියන ජාති තමයි දෙමළ උනේ දෙමළ කියන්නේ කාලිංග ප්‍රදේශයට අපිට ඉතාලම කිට්ටු හිටපු දකුණු ඉන්දියාව හිටපු කට්ටියනේ අnder දෙමළ කියලා දැන් තියෙන්නේ ඔය අnder දෙමළ අnder ප්‍රදේශයේනේ ඒ හරියට කියපු යන්න දෙමළ කවදාවත් ඉන්දියාවේ සංස්කෘතියක් නෑ දෙමළ කියලා. නෑ නෑ දැන් අපි කියන්නේ එහෙම දැන් අපි සිංහල කියවන සිංහල කියලා જાතියක් නෑනේ. නෑ මම කියන්නේ ඔබතුමා වුණත් ඒක දෙමළ කියන එක නෙවෙයි සුලි කියන එක. නෑ සුලි මන්ද යටින් අපි මේ සපෝට් කරනවා නමුත් අර එහෙම කිව්වම සුලි කියන ගණන් ගන්න නෑ මහත්තයෝ. වේශිකේ පුතා බිහිදු කිව්වහම තමයි මෙන්න කොයි එකක් තියෙන්නේ. නෑ නෑ ඒක නෙවෙයි අපි අපේ මිනිස්සුන්ට මිහිඳු ආදරවන්ට කතා බයින් එක සංගවිතර වයින් එක ඌලන්නේ නැහැ. නෑ ඒක තමයි ඌලන්නේ නැහැ. ඒ කියන්නේ ඌලන්ට ආවදරු කියලා කතා කරන්න මත් ඕනේ. නමුත් ඒ අස්යෙන් කියන්න ඕනේ අපේ සම්පූර්ණ ඉතිහාසයේ කෑවේ මේ දෙන්න. ඒකට පෙන්නන්න ඕනේ. ඉතින් මේ දුව ආදරුවන්ගේ අර විකාර උඩින් පැඩපි එකයි අර මියාගේ අවුරුදු හතේ කතාවයි. ඒක නිකන් ඔප්පු වෙනේ මනේ ඕන කෙනෙකුට ඔප්පු කරලා. සංගමිතයි ඒත් පෙන්නන්න ඕනේ අර සිවුරු කරවලා. අර ගොල්ලන්ට කසාද බඳලා දුන්නේ ඒ වගේ මියා සේරම. ඇත්තටම 40000 මේ ලංකාවේ විනාශ කළේ. 40000 කාවේ නෑ. නමුත් ආපු ටික තමයි මේක විනාශ කළේ. ආපු ටික. එයා රහත් වෙච්ච කෙනෙක් කවුරුද? මේඳු හාඳුල් රහත් වෙච්ච කෙනෙක් නෙමෙයි. රහත් වෙන්න කියන්නේ අවශ්‍යතාවයක් නෑ. හොඳ බුද්ධ ධර්ම මේ තිබුණා එතක. ඒගොල්ලන් ඇවිල්ලා තමයි ඒගොල්ලෝ එනකොටත් තිබුණා. ඒගොල්ලන් එනකොටත් මේ බුද්ධ ධර්මයේ තිබුණා එකම වැඩේ අනුරාධපුරෙන් අයින් වෙලා තිබුණා. අනුරාධපුරයට ගෙනහම මේ දුහාඳුර වෙන්නේ නැහැ. ඒක ශ්‍රී ධම්මාලංකාර කියන ආඳුර කියනවා වගේ හිරිවඩුන්නේ මෙතට ගෙනාවද මන් දන්නේ නැහැ සිතුල්පරුවේ. ඒක හැබැයි එකක් තියෙනවා ඒක සත්‍ය සිද්ධියක් කියලා. මොකද මිහිඳු සංගමිත්තා කියන එක අශෝක රජුරන්ගේ ළමයි දෙන්නේ නෙවෙයි. ඉතියා හොරගෙන හොරුගේ කියන්නේ ඒ තලවයි ඒ තියෙනවා අද තියෙනවා උමගක් තියෙනවා ඇතක්ම හතරක් විතර තියෙනවා යටි යයිලා තියෙන්නේ ඔය යටි යන්න තියෙනවා එයාගේ නෑ ළඟට ගියේ උමග එම්මම තියෙනවා අර ගල්ගින්නේ ඕල්ලේ යටි උමග වගේ නේද ඔව් මේ එම්මම තියෙනවා අර පේන මේ නගරය කියලා මේ කොහෙද මේක ඈ කොහෙද වේදිකා ඔව් නෑ වේදිකා ඔව් මං කිව්වේ මේ අපේ මේ බෝධිය ගෙනාය කොතනින් නේද මොකද ඒකට කියන්නේ අපි සිද්ධාර්ථ නැති වෙන ඉන්දියාවේ බෝධිය ගෙනාපු තැන නැහුණක් ගෙතන ජම්බු කෝලක නැහැ මොකද සංග එතන ගියාම ඒ උමග පෙන්නනවා එන්නේ අය මම යනකොට නම් මගේ ආයුධ ඒක කතන්දරේ මේකයි
මිහිදුගේ මිහිදුට මේ කියන්නේ මිහිදු සංගමිත කතාව කියන්නේ මිහිදුරුනේ මේකයි අශෝක මරලා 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 අවසානට මූට මහන වෙලා මහනුනම මහන වෙලා ගිහිල්ලා හිටියේ කොහෙද අම්මයි ගෙදර හිටියේ අශෝකගේ හොරගෑනේ උම්මගකින් ගිහින් දෙන්නේ උඩින් ගියනම් අමගහන කවුරු මිනිස්සු ඇයි මේ මේකයි අවුරුදු ලෝකේ කියන්නේ මේ ලෝකේ ලොකුම මරයානේ ඒගොල්ල රාතු නැහැ එතන මේ මම අර ඊයක් ඊයම් බැලුවා තෝ එක මේක වෙන්න මොකද්ද හිත කිස් ගන්නකොට මොන මෑන්ද කියන එක ඒක නීඩර් එකේ මරුවල තියෙනවා සර් ජනාධිපති වෙනනම් මරන්න ඕනේ මේ ලෝකේ මරුවා හිට්ලර් රණු මරු ලියෙමෙට දෙන අර කෝපිකාරී අයිබලින් දෙන්න කරගමන් මේ ලෝකේ ලොකුම මිනිහ මරු අශෝක අධිරාජ්‍යය මට අහුනේ ඔය ඇත්තටම අශෝක අධිරාජ්‍යය ඒක ඉන්දියාවේ රජෙක් වශයෙන් හලගන්නේ ලංකාවේ මිනිස්සුන්ට ලංකාවේ ඒකම ලංකාවේ විතරයි දැන් ඉන්දියාවේ කියන නම් එකක්වත් ඉන්දියන් කාර්ය දන්නේ නැහැ ඉන්දියාවේ බුදුහාම ඉන්දියාවේ බුද්ධගයාට යන්න කිව්වොත් එහෙම ටැක්සි කාර්යකෝට යන්නේ නැහැ ඊළඟ තව එකක් මාත් නැහැ නෝ දන්නේ නැහැ බුද්ධගයා කිව්වොත් යනවා ඉන්දියාවේ මිනිස්සුන්ට නැහැ බුදුන් කියලා කවුද ඉන්නේ කියලා ඒ කියන්නේ මම හොඳට අත්දැකිනවා මම ගිහලා වාහනේ මේව කර බුක් කරලා ඒ මිනිස්සු දන්නේ නැහැ වගේ නේද ඒ කනික දන්නවද බෞද්ධ කොච්චරද ඉන්නේ කියලා කෝටි 103ක් ඉන්නවනේ දශම බිංදුව දශම 7යි 7යි ඉන්නේ නෑ එතකොට මම මේක එකක් නෑ මාත්මයා පස්සේනේ ආගම ඔඩෙන් අර එදනම් මේ තිස් ගණන් වල සක්ලි අන්තිම පහත් අය බලහත්කාර කරමින් බෞද්ධ කරපුන් ටික ආ ඔය ලක්ෂ පහ ඔව් මොන්නේ මොන්නේ නේ අම්බෙත්කා ඒ ඉන්නේ ආරි මේ 2001 ගත්ත සංඛ්‍යාවල ඒක ඔව් අවුරුදු 10කට ගමන නිකන් ඒක නෑ අම්බෙත්කා දැන් තවත් නෑ මහන්තගෙන් දැන් 3017 වැඩි වෙනවනේ ඔය දැනගහන්නේ අනේ මහන්තගෙන් 500 අම්බෙක්කාල අර කුළු කුලීනේ කුලීනේ අනිත්‍යය මේවා කරපින්න නැතිනම් රහාඳුරු කියලා ලක්ෂ 5ක්ම බෞද්ධ කරා ඔව් ඒගොල්ලම පිළිගත්තේ ඉඳ බුද්ධඝංගාරයෝ කුලභේදයක් නැති ඒගොල්ලෝ ලක්ෂ 5ම ඒ නෝනා නෑනේ ඒ නෝනා නෑ ඒ කියන්නේ ඉන්නේ ඇත්තටම 79 ලක්ෂයි ඊළඟට වැඩේ තමයි දැන් ඉන්දියාවේ ඔය ඔය දැන් ලංකාවේ තමයි ලස්සනේ නෙමෙයි 7 ලක්ෂය දැන් ලංකාවේ මහත්මයා මට පෙන්නන්න ඕන ගල්ලෙන් ශිලාලේඛන සහිතව මම පෙන්නන්නම් 20000 ශිලාලේඛන මහා රහතුන් වහන්සේලා බිස්සුන් වහන්සේලා මෙහෙණිලා මේ බුදුරුව ආදී ලංකාවේ ඉන්දියාවේ බලන එක 10ක් නෑ ඉන්දියාවේ එකම ශිලාලේඛනයක් නැහැ ඒ වෙයි කියන කිසිම දෙයක් නෑ අපේ මේ මේකට අසම මේවා කළා මිසක් අපේ නම් ගම දාගෙන මිසක් ලුම්බිනේකෙත් නැහැ ශිලාලේඛනයක් කිඹුල්වත් පුරේත් නැහැ මේ බුද්ධගයාවේ කොහොමවත් නැහැ මුකුත් කැණීමක් නැහැ එතකොට දැන් බුදුහාමුදුරුවන්ගේ කාලේ ඔය කියන කිඹුල්වත් නුවර දෙව්දහන් නුවර කියන නම් වලින්මද ලංකාවේ හැඳින්වෙන්නේ නෑ ඒක එන්නේ එක මට සැකයක් තියෙනවා නෑ නෑ ලංකාවේ හැබැයි නම් කිඹුලා නෑ ලංකාවේ තියෙනවා බුද්ධගයාව ලංකාවේ තියෙනවා බුද්ධම කියලා තියෙනවා බුදුන් උන්න ගම තියෙනවා බුද්ධගයාවම නෙවෙයි ඔව් නෑ නංග නෑ එතකොට නාලන්ද ගෙඩිගේ නාලා එන්න ඒ නංගනේ දැන් කෝලිත නගරේ තියෙනවනේ කෝලිත නම් කෝලිත නගරේ කාගේද ශාක්‍ය වංශක හිටපු කෝලිත නගරය සුප්පබුදු රජුගේ නගරය ඉතින් කෝලිත ගම තියෙනවා එහෙමම අනේ ඉතින් මෙසේ අසනවාදී කියලා මෙහෙට එතකොට මෙහේ අසමුලාදී කියන තැන ඕන නම දාගත්තානේ කාගේවත් නෑ ඒ කියන්නේ නියම නමති පිටක දැන් නැහැනේ සිංහල එක ඉතින් ඕන නම දාගත්තා ඒක හැබැයි ඒ කාලේ ඇත්තවදී මමත් හිතන විදිහට බුද්ධ ගෝසාඳුරෝ ඒ ඉන්දියාවේ නම් ටික දැම්මේ නැහැ අපේ මිනිස්සු තමයි දැම්මේ සිංහල පරිවර්තනය කරනකොට පාලියගේ තියනවද විශ්ව ප්‍රතිකාරචිම නෑ පාලියගේ තියනවද අපේ සිංහල ඔය සාකේ වංශේ අරවයි මේවයි මගද දේශය එහෙම තියෙනවාද? පාලේ නැහැ කෙල්ලිපිවල තියෙනවා. නෑ නෑ මං කිය එහෙම නෙමෙයි. බුද්ධ ගෝතාඳුරුලිය පාලේ නෑ ඒව නෑ එයා ඒව නෑ. අපි සිංහල මිනිස්සු තමයි. නෑ නෑ මේ අපේ අය හදාගත්තනේ. බුද්ධ ගෝතාඳුරුන්ට සිච්චර ලොකු දෙයක් කරන්න බෑ මොකද මේක මත තියෙන කාලේනේ. ඒකෙන් එයාට අනුරාධපුර හරින් එන එක තියෙනවනේ මේ පරිසරවට එන ඒවා තියෙනවා දැන් අපේ විසුද්ධි මාර්ගය ගැන කතා කරාම විසුද්ධි මාර්ගය තමයි කසින 40ක් දාලා තියෙන්නේ පාලියේ සිංහලට පරිවර්තනය කරු බුදුහාඳුරෙන් කසින තියෙනවද ගිනි කසිනද කියලා තමයි එකෙන් රහත් වෙලා තියෙන්නේ ගිනි බුදුහාඳුර හිටියොත් එහෙම ඔළුවට ගාන ගිනි කසින රහත් වෙන්න පුළුවන්ද ඒවා මේ සමත භාවනායකට
එකක් එකම තැනකවත් බුදුහාමුදුරුවෝ කමඨහනක් දීලා නැහැ පුදුවේට. ඒ බුදුහාමුදුරුවෝ මෙතුමා කියනවා වගේ සාකච්ඡා කරපු එක තමයි කළේ. මේ අනිත්‍යව තමන්ට ඕනේ විදිහට හදාගෙන ඒකනේ සමහර සූත්‍ර පිටක නැහැ සමහර ඒවා නැති වතු ආතනතේ ඇත්තටම මෙතන විදිහට තිබුණ එකක් නෙවෙයි අතුල් කරපු එකක්. හැබැයි හොඳ වාසියට අපිට තියෙනවා ලංකාවේ නිසා. ලංකාවේ දේවල් කියන්නේ නෑ නෑ ආතනාති කියන්නේ නෙවෙයි නව තිබුණේ. ආතනාති කියන්නේ නම් තිබුණේ ඒවා තිබුණේ වෙන නම් වලින් ඒවා පස්සේ කාලේ ආතනාති නැතුව වෙනවා. ආතනාතා කියලා පස්සේ වෙනස් කළානේ සූත්‍ර වල නම් වෙනස් කළානේ. හරිද? විසමුනි සූත්‍රය නම. හරිද? විසමුනි සූත්‍රය මොන් වෙනස් කළා? පණිත අර ඒක මේ කළා අර යක්ෂ ගෝත්‍ර ටිකක් දැම්මා. පණිත සූත්‍රය වෙනස් කළා සක්කපණ සූත්‍රය කළා. මේ තියෙන පණිත සූත්‍රය කියමු දැන් මේ තියෙන. දැන් මේ තියෙන මේ පේනද ගත්ත මේවා තියෙන ඒවා. දැන් මේ තියෙන දැන් මේ ලෙනේ ලියලා තියෙන ලිපිය කිරින්ම මේ මේවා ඔක්කොම පූජා කරලා දෙන කෝලිස ගමේ. සෙල් ලිපිය තියෙනවානේ. දැන් මගෙත් අපිට ඇත්තටම අවශ්‍යතාවය ප්‍රතිආරච මතේ ඒක. මොකද අඩු වශයෙන් සතර ස්ථාන පිරිසිදුව තියාගන්න. පිරිසිදුව තියාගන්න කොහෙද හතර ස්ථානේ හිටපු සාමාන්‍ය කලින් හිටපු ලොකු හදන ගෑනු හදනයි. ඉන්නකො ගෑනු හදනට ඉඩම් දීලා ඉල්ල උන් මුළු වත්ත පුරාම ඉඩම් අරගෙන. දැන් ඊට පස්සේ දෙවෙනි ගෝලයා මා සිවුරු ඇල්ලලා ගියා. ඊට පස්සේ මම්මු මලා එක පාට මහ එක මැනේජර් කවන් අරු සිවුරු දාගෙන ආවා. ඔයගලන්ට පුදුමයි හාඳුරන ගෑනු ටික කියවනේ. නෑ මේක උදන්න. දන්නවා. දැන් ඉන්න ගා දාවරන. දැන් මම දන්නවා මම රත්නපුරේ ඊට වෙන්න නැදුම් යාරේ ආවා මලේ ගෑණියෙක් නේ. විද්‍ය කපල මල්ලා නිකන් නෙමෙයි. විද්‍ය කපල සිංහල භාෂාවෙන් කියන්නේ අපල මෙහෙම කටේ ගලවනවා. ගැමි අපේ ගමේදී. අපේ ගමේදී ගැලුවේ මෙහෙම. ඒක මම රත්නපුරේ ඉන්නේ කොට වෙච්චලිය. අපේ අම්මලා කියනවා සීන සම්ප්‍රදායට කියන වෙලාව අපේ අම්මලා අපිට කියලා දෙනවා පන්සලේ ආන අපේ ගමේ පන්සල මේ මහත්ම දන්නේ ඉතින් අපේ ගමේ පන්සල කරදර දේවරක්කිට හාමුදුරුවෝ මැදුම් සගියද කියලා රාජාධිරාජ සිංහ රජුලා දුන්නාම ඌට රජුලා දුන්නේ මේ හාමුදුරන්ට කාපිය මියල කොළ කියලා මුළු දුම්බර නින්ද ගමන් දුන්නා අදයි 16000 අපේ ගමේ ඔක්කොම එක අක්කර 20000 දැන් දුම්බර රාජයා ඇවිල්ලා අපේ ගමේ පන්සල ලාකෙලින්ම අරගෙන ගිහින් නැදුන් ලී වලින් හදලා දුන්නා නැදුන් රජමහාවිහාරය කියලා. දීලා වෙලා ඔකෝ ඉතින් අවුරුදු 200 අතර එනකොට දිවිපාල නායකකම දීලා වෙලා මේ දනන්දි දිස්කලන් හදින් දනන් වල අපේ අම්මලා කාලේ ආඳුරු රාඩරාට ගිහිල්ලා අරේ මේ බල ගන්න රාඩට මෝ මොකද කරේ මිනිහා බලාගෙන ඉඳලා ආඳුරු බඩෝනේ නෝ අල්ලගත්ත කැපුව සැට් එකම කබලා සැට් එක කෝස දෙක ඇතුළට දාලා එදි එදි ආවේ. එහෙම තමයි මේ. වැරුයි. ඔන්න සැප්ටි. කියන්නේ මගේ. මේවා මේ දැන් ඔයගොල්ලෝ දන්නේ නැතුවට රට. ඉතින් ඉච්චර යන්න ඕනේ. දැන් බෙල්ලන් වල හාඳුරන්ගේ නායක. නායක කොහොමද තාම? ඉතින් යාගේ නෝනායිනේ අපේ බලන්නේ නැහැ. ඉතින් ආයේ. ඉතින් මේ කිරුදලා. උර තමයි අර කඩේ. මේ කිරියයි මුදලා. අනන්ත රෝඩ් එකට හරවන්නේ ඉතින්. නායක. මුදලා. ඒරමේ බිල්ඩින් හදන්න දුන්නේ තාම. සැලසුම් තමයි. අපේ කෝට් නාගෙන යන්නේ ඔබ දහනවා. හයිවේ විදියෙන් ඉන්නේ කියන්නේ. ඉතින් ඒගොල්ල ඇත්තටම දැන් වෙලා තියෙන්නේ මේගොල්ල අපි මේගොල්ල පැත්ත මේ පැත්තට ඇරුණොත් ඒගොල්ලන් සීලය පිළිපදින්න බැයම් කිසි ප්‍රමාණයක් ඒක නැති වෙනවා සම්පූර්ණයෙන් ඔය කුසල ධර්ම ආගරණ හැම කෙනෙකුටම වෙලා තියෙන්නේ හැම කෙනෙකුම කිල් හොටේ ටිකක් තියෙනවා ඉතින් ඔය ටික අයින් කරගන්න බෑ අනිත් ඒවා සේරම ප්‍රසිද්ධ ලැබිලා තියෙන්නේ පාලි නිසා දැන් ලංකාවේ රහතන් වහන්සේලා ඇත්තෙම නැද්ද කියන්න බෑ දැන් අපේ ගුරුන් රහතන් වහන්සේලා කියන කතන්දරයක නම නෑ මම දැක්ක 52 වීඩියෝ කරපු එකක් තියෙනවා වේබු සයඩෝ කියලා පොල්ගාවිලට ඇවිල්ලා තියෙනවා ඒ අපේ භාවනා ක්‍රමේ පටන් ගත්තේ කියන එක ඉතින් එයාගේ වීඩියෝ පිටපතක් තියෙනවා ඒක රහතන් වහන්සේලා අපි පටන් ගන්න අපේ ගෝයන්කාතුමා කියනවා එයාට හම්බෙලා තියෙනවා රහතන් වහන්සේලා සෝවන්න ඡය ගැන එයා කියනවා ඒක අනන්ත ප්‍රමාණයක් ඉන්නවා ඒ කිසිම ප්‍රශ්නයක් නැහැ මම දැනුවත්ව ඉන්නේ එකම එක මේ ස්වාමීන් වහන්සේ ළමයි ලංකාවේ රහත් වුණේ දැනුවත්ව මුළු ලෝකෙම දැනුවත්ව රහත් වුණා විතරයි
තමයි මේගොල්ල පඤ්ඤා ලෝක හාමුදුරුවෝ. හරියට සුනාමි දවසේ සුනාමියට ගියා. නෑ නෑ කාලෙකට එකම රහත් නේ. එච්චරයි. ඩයිවර් පන්සල් ගියා. අර ධම්ම විසුද්ධි හාමුදුරුවෝ. මොන? ගණේගම ධම්ම විසුද්ධි. ගණේගම ධම්ම විසුද්ධි හාමුදුරුවෝ ගැන ඔයා කොහොමද දන්නේ? මමනේ උන්නාන්ද ලෝක රෙඩි කළේ. ඔයා මගෙන් ප්‍රශ්න අහන්නේ. පොඩක් හම්බුණා අපිට. පොත්තම් මෙන්න. ගණේගම. මේ ඉතින් දැන් ඔයා අපේ මේ මොකද කන්නුපිටිය දේවරම් වේරද මොකද්ද කියන්නේ? මම කියන්නේ නැද්ද ඔයාලා? නෑ. එයා ගැන මම කියලා නැද්ද? ඊට පස්සේ ඔබතුමා අපි කිව්වේ මොන හමුවලා වාසේ ඔබතුමා තමයි විස්තර කිව්වේ. ඉතින් අපි පොත් දෙකයි මුන්නාල ලංකාවේ ප්‍රසිද්ධ කරේ මම. මුන්නාන්දගේ පළවෙනි වීඩියෝ දෙන්නේ මම.